ආයිබෝවන් ගැරේජ් එක අපේ නාලිකාවට ඔබ ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් කාලයකට පස්සේ අපි ඔන්න අලුත් brand new video series එකක් මොකට අරගෙන ආවා. අද අපි කතා කරන්නේ ඔයාගේ එන්ජින් එක ටියුන් අප් කරන විදිහ ගැන. ගොඩක් අය අහන ප්‍රශ්නයක්. තව සමහර අය මේකට එන්ජින් ටියුනින් කියලාත් කියනවා. එන්ජින් අප් කියලා කියන්නේ එන්ජින් ටියුනින් කියලා කියන්නේ පැහැදිලිවම දෙකක්. එන්ජින් ටියුනින් වලදී කරන්නේ එන්ජින් performance වැඩි කරන එක. ඒ කියන්නේ එන්ජිමේ පවතින කොටස් වෙනුවට performance වැඩි එන්ජින් කොටස් යොදන එක. එන්ජින් ටියුන් අප් කියලා කියන්නේ කාලයත් එක්ක විවිධ හේතු නිසා නැති වෙලා ගියපු එන්ජින් performance නැවත ලබා ගන්න එක. ඒත් ඉතින් මේ දෙකටම එන්ජින් එක ගලවලා මස් කරන්නම වෙනවා. ඒ නිසා එන්ජින් ටියුන් අප් එක පළපුරුදු කාර්මිකයෙකු ලබා කර ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. සමහර අය අහනවා එන්ජින් ටියුන් අප් එකක් කරන්නේ කොයි කාලෙද කියලා. එන්ජින් ටියුන් අප් එකේ වැදගත්කම මොකක්ද? මොකක්ද මේකෙන් කෙරෙන්නේ? මොනවද අපිට මේකෙන් තියෙන වාසි කියලා? ඉතින් මේ වගේ ප්‍රශ්න ඔයාලටත් එනවනම් ඔයාලා ගැරේජ් එක අපිව subscribe කරලා තියාගන්න. මොකද අපි ඉන්නේ ඒකට තමයි. එහෙම වුණොත් ඔයාලට එන ගොඩාක් ප්‍රශ්න විසඳ ගන්න ඒක ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. ඔයාලා දන්නවා ඕනම එකක් කාලයක් භාවිතා කරනකොට දුර්වල වෙනවා කියලා. ඉතින් වාහනයක එන්ජින් එකත් එහෙමයි. වාහනේ අලුතින් ගන්නකොට තිබුණු ප්‍රබලතාවයට වඩා අඩු වෙනවා වාහනේ එන්ජිමේ බලය කාලයක් පාවිච්චි කරනකොට. ඉතින් එන්ජින් ටියුන් අප් එකේදී කරන්නේ එන්ජිම අර කලින් තිබ්බා වගේම, ඒ කියන්නේ වාහනේ අලුතින් ගන්නකොට තිබ්බා වගේම ප්‍රබල තත්වයකට පත් කරන එක. එන්ජින් ටියුන් අප් කරනවා කියන එකේ සරල තේරුම තමයි මේක. සාමාන්‍යයෙන් වාහනයක් කිලෝමීටර 25000කට පාරක් හරි වසර 2කට පාරක් හරි වාහනේ එන්ජින් එක ටියුන් අප් කරන්න ඕනේ. කොහොම නමුත් ඔයා භාවිතා කරන වාහන වර්ගය අනුව මේක පොඩ්ඩක් එහෙ මෙහෙ වෙන්න පුළුවන්. එන්ජින් එක ටියුන් අප් කිරීමේදී මුළු එන්ජිමේම සියලු කොටස් පරීක්ෂා කර නැවත ප්‍රකෘති තත්වයට පත් කිරීම සිද්ධ කරනවා. හොඳ එන්ජින් ටියුන් අප් එකකදී මුළු එන්ජිමම සම්පූර්ණයෙන්ම ගලවනවා. ඒ කොටස් නැවත පිළිසකර කිරීමකට ලක් කරනවා. ඒ නිසා එන්ජින් ටියුන් අප් එකක් කියන්නේ විශාල කාලයක් වැය වෙන වැඩක්. ඒත් සමහර ආයතන තියෙනවා එන්ජින් ටියුන් අප් පැය එකමාරකින් කරලා දෙන. හැබැයි මේවායේ ප්‍රමිතිය ගැන නම් සැක සහිතයි. කොහොම නමුත් ඔයාගේ වාහනේ සර්විස් කරනවා වගේම එන්ජින් ටියුන් අප් එකත් කලට වෙලාවට කිරීම ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් අපි බලමු එන්ජින් ටියුන් අප් එකකදී සාමාන්‍යයෙන් වෙන්නේ මොන වගේ එකක්ද කියලා. එන්ජින් එකක් නිවැරදිව ක්‍රියාත්මක වීම සඳහා ප්‍රධාන සාධක තුනක් නිසියාකාරව සිද්ධ වෙන්න ඕනේ. ඒ තමයි ඉන්ධන, වාතය හා ඉග්නිෂන් කියන එක. පෙට්‍රල් 4 ස්ටෝක් එන්ජිමක නම් පළවෙනි ස්ටොක් එකේදී වෑල් එක ඇරිලා පෙට්‍රල් සහ වාතය සිලින්ඩරයට ඇදලා ගන්නවා. ඊට පස්සේ පෙට්‍රල් මිශ්‍රිත වාතය සම්පීඩනය කරනවා. ඊට පස්සේ මේක ස්පාර්ක් ප්ලග් එකක් මගින් දහනය කරන අතර ඉන්පසු දහනය වුණු වාතය එක්සෝට් වැලිව් එක මගින් එළියට යවනවා. ඉතින් මේ වැඩේ හරියට වෙන්න නම් ඉන්ධන, වාතය හා විදුලිය කියන සාධක නිසි ආකාරව වැඩ කරන්න ඕනේ. මේන් එකක හරි ප්‍රශ්නයක් ආවොත් ඒක එන්ජිමේ ක්‍රියාකාරීත්වය සඳහා විශාල වශයෙන් බලපානවා. විශේෂයෙන්ම සිලින්ඩරයේ ඇතුළට නියමිත වාත ප්‍රමාණය ලැබෙන්න ඕනේ. ඒ වගේම ඒ වායු ප්‍රමාණයට ගැලපෙන්න පෙට්‍රල් ප්‍රමාණයත් ලැබෙන්න ඕනේ. ඒ වගේම පෙට්‍රල් මිශ්‍ර වායු මිශ්‍රණය නියමිත වෙලාවට දහනය වෙන්නත් ඕනේ. ඉතින් මේ එකක් හරි අවුල් වුණොත් එන්ජින් එක නිසියාකාරව ක්‍රියාත්මක වෙන්නේ නැතුව යනවා. වාහනයත් මිනිස්සෙක් වගේ තමයි. මොකද කොරෝනා කාලේ අපි නිතරම මාස්ක් එකක් දාගෙන හිටියානේ. පෙට්‍රල් එන්ජින් එකටත් තියෙනවා අන්න ඒ වගේ මාස්ක් එකක්. මේකට අපි කියන්නේ එයාර් ෆිල්ටර් එක කියලා. මේක බ්ලොක් වුණොත් වාහනේට නියමිත වාතය නොලැබී යන්න බලපානවා. ඉතින් ෆිල්ටර් එක බ්ලොක් වුණොත් වාතය අඩු වෙලා පෙට්‍රල් වැඩි වෙනවා. එතකොට කළු දුම දානවා. පෙට්‍රල් පිච්චෙනවා වැඩි වෙනවා. ඒ වගේම හරියට අදින්නේ නැහැ වගේ ගැටලු රැසකට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා එන්ජින් ටියුන් අප් කිරීමකදී බලන ප්‍රධාන දෙයක් තමයි එයාර් ෆිල්ටරේ කියලා කියන්නේ. එයාර් ෆිල්ටරේ බ්ලොක් වෙලා නම් මෙහිදී ඒක පිරිසුදු කරනවා. අලුතින් දැමීමේ අවශ්‍යතාවයක් තියෙනවා නම් අලුතෙන් දානවා. හැබැයි ඉතින් හොඳට මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. එයාර් ෆිල්ටර් මාරු කරන්න එන්ජින් එක ටියුන් අප් කරනකන් ඉන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම එන්ජින් ටියුන් අප් එකකදී විශේෂයෙන්ම සලකා බලන දෙයක් තමයි ස්පාර්ක් ප්ලග් කියලා කියන්නේ. මේකෙන් තමයි පෙට්‍රල් මිශ්‍ර වායු මිශ්‍රණය දහනය කරන්නේ. මේ පෙට්‍රල් මිශ්‍රණය හරියට දහනය වුණේ නැත්නම් නොදැවුණු පෙට්‍රල් කොටස් එළියට යනවා. මෙහිදී පරිසරයට වගේම ඔයාගේ මුදල් පසුම්බියටත් අහිත කරනවා. මේ නිසා දුම් වාර්තාව ෆේල් වෙන්නත් පුළුවන්. ස්පාර්ක් ප්ලග් නිසි කාලයේදී මාරු කිරීම ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම එන්ජිම හා සම්බන්ධ ඩිස්ට්‍රිබියුටර්, ඉග්නිෂන් වයර්, ඩිස්ට්‍රිබියුටර් කැප් යනාදියත් මෙහිදී ඉතාමත් හොඳින් චෙක් කරලා අවශ්‍ය වෙනස්කම් කරන එක තමයි එන්ජින් ටියුන් අප් එකකදී සිද්ධ වෙන්නේ. ඒ වගේම එයාර් ෆ්ලෝ සෙන්ස් එක නිවැරදිව නැවත සකස් කිරීමත් එන්ජින් ටියුන් අප් කිරීමකදී සිද්ධ වෙනවා. එන්ජින් එකට යන වාත ප්‍රමාණය මනින්නේ එයාර් ෆ්ලෝ සෙන්ස් එක මගින් තමයි. මේ සෙන්ස් එකෙන් ලැබෙන දත්ත අනුව තමයි ECU එක තීරණය කරන්නේ මෙච්චර ඉන්ධන ප්‍රමාණයක් ලබා දෙනවා කියලා.
මේකේ වාතයේ උෂ්ණත්වය හා පීඩනය වගේ දේවලුත් ඇතැම් අවස්ථාවල මේ සෙන්සර් එකෙන්ම මනිනවා. සාමාන්‍යයෙන් මේ එයාෆ්ලෝ සෙන්සර් එකේ ප්‍රශ්නයක් ආවම මෙන්න මේ වගේ දේවල් වලට ඔයාට මුහුණ දෙන්න වෙනවා. වාහනේ ධාවනය කරනකොට එන්ජිමේ බලය අඩු ගතියක් දැනෙනවා. ඒ වගේම සමහර අවස්ථාවන් වලදී එන්ජිම දෙදරනවා. සමහර විට මේකේ ඇතිවෙන ගැටලු නිසා වාහනය ස්ටාර්ට් වෙන්නේ නැති වෙන්නත් පුළුවන්. මේ එයාෆ්ලෝ සෙන්සරේ තියෙනවා එයා ෆිල්ටර් බටේ සයිස් එකටම සෙට් වෙන වලල්ලක්. එහෙමත් නැත්නම් සිලින්ඩරයක්. ඔන්න ඔය සිලින්ඩරයෙන් තමයි සෙන්ස් එක ෆිල්ටර් බටේට සෙට් වෙන්නේ. මෙහි මැද කම්බියක් එහෙමත් නැත්නම් පටලයක් තියෙනවා. ඔන්න ඔය පටලය හෝ කම්බිය එක්තරා උෂ්ණත්වයකට රත් වෙලයි තියෙන්නේ. එහෙම රත් කරන්නේ ඒ හරහා විද්‍යුත් ධාරාවක් ECU එකෙන් යවලයි. දැන් ඔය රත් වෙලා තියෙන කම්බිය හෝ පටලය ඒ හරහා වාතයේ වේගයෙන් ගමන් කරනකොට නිවෙන්න පටන් ගන්නවා. එහෙම නිවෙනකොට කම්බියේ අඩු වෙන උෂ්ණත්වය අඩු වීම නිසා කම්බියේ ප්‍රතිරෝධය වෙනස් වෙනවා. මේ වෙනස් වීම නිසා කම්බියේ වෝල්ටීයතාවය වෙනස් වෙනවා. ඒ වෝල්ටීයතාවය තමයි ECU එක කියවන්නේ. ඉතින් වෙනස් වෙන වෝල්ටීයතාවය අනුව ECU එක දන්නවා කොපමණ වාතය ප්‍රමාණයක් ඒ මොහොතේදී එයාෆ්ලෝ සෙන්සරේ හරහා එන්ජිමට යනවද කියලා. ඉතින් එන්ජින් ටියුන් අප් වලදී මේ විශේෂයෙන්ම නිවැරදි බවට පත් කරනවා. ඒ වගේම තමයි වාහනේ ඔක්සිජන් සෙන්සර් ගැනත් එන්ජින් ටියුන් අප් එකකදී විශේෂයෙන්ම සලකලා බලනවා. ඔක්සිජන් සෙන්සර් වල කාර්ය වෙන්නේ ඉහතින් සඳහන් කළ ඉන්ධන වායු අනුපාතය හරිද කියලා බලන එක. ඉන්ධන වායුව දහනය වෙලා එක්සොයිට් වැලියු එක හරහා පිට වෙන පිටාර වායුව ඇතුලේ තියෙන වායු කොටස් මැනලා සිග්නල් එකක් දෙනවා ECU එකට. අනික් එක තමයි ෆුවල් පම්ප් හා ෆුවල් ෆිල්ටර්. සමහර වාහනවල ෆුවල් පම්ප් එකත් එක්කම ෆිල්ටර් එකක් එනවා. සමහර වාහනවල ෆිල්ටර් එක විතරක් වෙනම එනවා. ඒ වගේම ෆුවල් ප්‍රෙෂර් එක චෙක් කරනවා එන්ජින් ටියුන් අප් එකකදී. ඒ වගේම ඩ්‍රයිව් බෙල්ට් එක චෙක් කරලා ඉරි තැලිලා වගේ නම් මාරු කරන්න ඕනේ. ඇඩ්ජස්ට් කරන්න පුළුවන් නම් ඇඩ්ජස්ට් කරන්න ඕනේ. ඒ වගේම ටයිමින් බෙල්ට් චෙක් කිරීමත් මෙහිදී සිදු වෙනවා. ටයිමින් බෙල්ට් මාරු කරන්න ඕනේ නම් මාරු කරන්න වෙනවා. බ්‍රේක් ඔයිල්, එන්ජින් ඔයිල්, පවර් ස්ටීරින් ඔයිල්, කූලන්ට් වගේ ඒවත් චෙක් කිරීම එන්ජින් ටියුන් අප් වලදී සිද්ධ වෙනවා. ඒ වගේම බ්‍රේක් බයින් නිවැරදිව තියෙනවද කියලාත් එන්ජින් ටියුන් අප් එකකදී සලකා බලනවා. ඒ වගේම RPM එක නිවැරදිව සැකසීමත් මෙහිදී සිදු කරනවා. ඉතින් මම හිතනවා අද අපි ගෑරේජ් එක තුලින් අරන් ආපු මේ වීඩියෝ එකේදී ඔයා එන්ජින් ටියුන් අප් එක ගැන සම්පූර්ණ විස්තරයම දැනගන්න ඇති කියලා. ඉතින් තවත් මේ වගේ වාහන සම්බන්ධ වීඩියෝ දිගටම බලන්න ගෑරේජ් එක අපේ නාලිකාව subscribe කරන්න. ඒ වගේම ඔබට දැනෙන දේ පහළ comment section එකෙන් comment කරන්න. වීඩියෝ එකට like කරන්න, වීඩියෝ එක share කරන්න. ඉක්මනටම අපි brand new වීඩියෝ එකක් එක්ක ගෑරේජ් එක නාලිකාවේ මුණ ගැහෙමු. ඔබේ රියදුරු දෑතට දෙවි පිහිටයි.